ආයුබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ සියලුම දෙනාට. ඕන් එහෙනම් මං ගිය සතියේ වීඩියෝ එකෙන් පොරොන්දු වෙන විදිහටම අලුත් වීඩියෝ එකක් අරන් අද ඔයාලා ගාවට ආවා. මං අද මේ කතා කරන්න යන දේ සමහර විට ඔයාලා ගොඩක් දෙනකොට වෙලා ඇති කියලා මම හිතනවා. මොකද ගොඩක් ෆෝන් වලට App Store වලින් නැත්නම් Google Play Store එකෙන් ඇප්ලිකේෂන් එකක් ගන්න ගියපුවාම ඉඩ නැති ප්‍රශ්න ඇවිල්ලා ඇති. මොකද ඔයාලගේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට තමයි මේ apps එන්නේ. අද වීඩියෝ එකෙන් බලමු අපි ඒ ක්‍රමේ මග හරව ගන්න කොහොමද කියලා. ඉතින් එහෙනම් රැඳිලා ඉන්න සාදරයෙන් පිළිගන්නවා ෆෝන් හට් YouTube channel එකට. අද මම මේ කතා කරන්න යන දේ ඇත්තටම අපි පිටින් ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් නොකර ෆෝන් එකේම තියෙන සෙටින් වලින් හදාගන්න පුළුවන් දෙයක් ගැන තමයි කතා කරන්නේ. මේකට ඇත්තටම අපි කරන්නේ සෙටින් වලට ගිහිල්ලා පොඩි කොටසක් වෙනස් කරන එක විතරයි. මේකෙදි ඔයාලට අවශ්‍ය වෙනවා ෆෝන් එකේ developer option on කරගන්න. අපි දැන් බලමු කොහොමද අපි developer option on කරගන්නේ. on කරගෙන අපි මේ setting එක හදාගන්නේ කොහොමද කියන එක. ඔව් අපි මේකේ මුලින්ම අපි අපේ menu එකට ගිහිල්ලා අපේ setting වලට ගිහිල්ලා අපි එතන හොයාගන්න ඕනේ about phone කියන menu එක. ගොඩක් වෙලාවට about phone මේ phone එකේ menu එකේ අන්තිම හරිය තියෙනවා. දැන් මගේ මෙන්න මේ about phone කියන මම ක්ලික් කරනවා. about phone එකට ගියාට පස්සේ ගොඩක් phone වල ඇති software information කියලා. software information ඇතුළට යන්න. එහෙම නැත්නම් මගේ phone එකේ නම් මෙතන version කියලා තියෙනවා. මම ඒක ඇතුළට යනවා. ඊට පස්සේ ඔයාලට software information හරි version එක ඇතුලේ හරි ඔයාලට හොයාගන්න පුළුවන් build number කියලා තැනක් තියෙනවා. මෙන්න මේ build number කියන එක උඩ ඔයා 7 පාරක් එක දිගට ක්ලික් කරන්න ඕනේ. 7 පාරක් ක්ලික් කරපුවාම ඔයාට developer option on කරගන්න පුළුවන්. සමහර කට්ටියගේ මැදදී සමහරට security code එකක් අහයි. ඔයාගේ phone එකේ බහලා තියෙන password එක ඔයාලා ඒකට ඇතුළත් කරන්න ඕනේ. ඔය දැන් අපි බලමු මේක කරන්න කොහොමද කියලා. මම මෙතන 7 පාරක් ක්ලික් කරනවා. හරි. දැන් මගේ password එක අහනවා. මම password එක ගහනවා එතනට. password එක ගහුවට පස්සේ message එකක් යටින් වැටෙනවා. ඔයා දැන් ඉන්නේ developer mode එකේ කියලා. ඔය දැන් මම ආයෙසරක් පිටිපස්සට ගිහිල්ලා එළියට ගිහිල්ලා බලනවා මේ developer option කොතනද තියෙන්නේ කියලා. ගොඩක් phone වල main menu එකේම යටම හරිය developer option ඇති. එහෙම නැත්නම් ගොඩක් ඔය Oppo වගේ phone වල additional setting කියලා තැනක් තියෙනවා. එතනට ගියාට පස්සේ ඔයාලට developer option හොයාගන්න පුළුවන්. ඒ ඇතුලේ තියෙන menu එකේ යටම හරිය. ඔය දැන් මගේ මෙතන ඔයාලට පේනවා ඇති developer option කියලා තියෙනවා. දැන් මම developer option ඇතුළට යනවා. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ මීට කලින් developer option on කරලා තිබිලා ඒක disable වෙලා තියෙනම් ඔයාලට පුළුවන් බලා ගන්න මේ developer option ඇතුළට ගියාට පස්සේ මෙන්න මෙතන මේ උඩ තියෙන developer option කියන button එක on කරගන්න. දැන් මගේ නම් on වෙලා තියෙන මම active කරගත්තේ හින්දා සමහර කට්ටිය මේක off වෙලා තිබ්බොත් ඔයාලට පුළුවන් එතනින් on කරගන්න. ඔව්. මෙතන තමයි අපි දැන් setting එක හදාගන්න යන්නේ. මෙතනදී ඔයාලා මම ලේසිම ක්‍රමය කියන්නම් මේ developer option වල යටටම යන්න. යටටම ගියාට පස්සේ ඔයාලට හොයාගන්න පුළුවන් menu එකක් තියෙනවා. force allow apps on external කියලා. මෙන්න මෙතන මම මේ පෙන්නන බටන් එක on කරගන්න. දැන් ඔයාලා මොන application එක Play Store එකෙන් ගත්තත් කෙලින්ම ඒක download වෙන්නේ ඔයාලගේ external memory එකට. එහෙම නැත්නම් ඔයාලා SD card එකක් හරි TF card එකක් හරි ඔයාලගේ phone එකට ගහලා තියෙනවා නම් අන්න ඒ card එකට තමයි මේ application download වෙන්නේ. ඉතින් ඇත්තටම මේක බලපාන්නේ ගොඩක් වෙලාවට memory card එකක් ගහන internal storage එක ඉඩ මදි වෙන ෆෝන් වලට කියන එක පොඩ්ඩක් මතක තියාගන්න. මොකද අලුතෙන් එන ෆෝන් වල ගොඩක් වෙලාවට SD card එකට වඩා internal memory ගොඩක් ලොකුවට එනවා. ඉතින් අර වගේ ෆෝන් එකක් තියෙනම් ඔයාලට පුළුවන් මෙන්න මේ ක්‍රමය භාවිතා කරන්න. එතකොට මේ ක්‍රමය භාවිතා කරලා ඔයා download කරන ෆයිල් එක වැටෙන්නේ ඔයාගේ SD card එකට. ඒ වගේම ඔයා install කරාට පස්සේ ඒක install වෙන්නේ SD card එක තුලම තමයි. ඉතින් ඔන්න ඔක තමයි යාළුවනේ ක්‍රමේ. මම හිතනවා ඔයාලට මේ කරපු වීඩියෝ එකෙන් යම් කිසි දැනුමක් ලබන්න ඇති කියලා. try කරලා බලන්න මේ ක්‍රමය අනිවාර්යයෙන්ම හරියනවා. ඉතින් ඔයාලටත් මගේ වීඩියෝ එක ගැන මොන හරි කියන්න අදහසක් තියෙනවා මට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ එකට හරි YouTube channel එකට අලුත් කෙනෙක් නම් මගේ වීඩියෝ එක subscribe කරන්න. ඒත් එක්කම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක මේ දැනුම තව කෙනෙකුට බෙදා හරින්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් තවත් දවසක අපි හමු වෙනතුරු ඔබ සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.